ආයිබෝන් කියලා ඔයාලා හැම කෙනෙක්ම පිළිගන්නවා ICT ගුරුවරයා YouTube නාලිකාවට විශ්වය අතමුලක් කරගන්නට තොරතුරු හා සංවේදන තාක්ෂණය අත්‍යවශ්‍ය කාරණාවක් බව ඔබ මම දන්නා කාරණාවක්. ස්මාර්ට් ෆෝන් එක වර්තමානයේ කෙනෙක්ගේ අත්‍යවශ්‍යම උපාංගය බවට පත් වෙලා තියෙනවා. ඒකට ගොඩක් හේතු බලපානවා. එදිනදා කටයුතු කරගන්න ස්මාර්ට් ෆෝන් එක ගොඩක් අපට වැදගත් වෙනවා. ඉතින් අපි චාරිකාවක් යනකොට වෙන්න පුළුවන්, වෙනත් ප්‍රෝග්‍රෑම් එකකට යනකොට වෙන්න පුළුවන්. අපට අවශ්‍ය කරන දේ ස්මාර්ට් ෆෝන් එක හරහා අපට අපේ අවශ්‍ය කාර්යයන් ඉටු කරගන්න පුළුවන් වෙලා තියෙනවා. ඉතින් අපට අවශ්‍ය තැනක අපට ෆොටෝ එකක් ගන්න, පොඩි වීඩියෝ එකක් ගන්න ස්මාර්ට් ෆෝන් එක ගොඩක් පාවිච්චි කරනවා. සෝෂල් මීඩියා වල සැරිසරන්න ස්මාර්ට් ෆෝන් එක වර්තමානයේ සෑම කෙනෙක්ම ඉතාමත් හොඳින් පාවිච්චි කරනවා. ඉතින් ඔබ මොහොතකට හිතුවද ඔබේ ස්මාර්ට් ෆෝන් එකේ තියෙන කැමරා එක ලක්ෂ ගණනින්, මිලියන ගණනින් මුදල් උපයන්න පුළුවන් තෝතැන්නක් බව. ඉතින් ගොඩක් අය මේ ස්මාර්ට් ෆෝන් එකේ තියෙන කැමරා එක යූස් කරලා මිලියන ගණනින් මාසිකව ආදායම් උපයනවා. ඉතින් මේක ඉතාමත් පහසුවෙන් ඔබට කරන්න පුළුවන්. ඔබ මේ සඳහා ප්‍රවේශ වීම පමණයි අවශ්‍ය කරන්නේ. ඉතින් ඔබ යන්නේන තැන්වල, ඔබ චාරිකාවක් යනකොට, ඔබේ තියෙන විශේෂ අවස්ථා මේවා ඔබට පොඩි වීඩියෝ ක්ලිප් ගන්න පුළුවන් ෆෝන් එක මෙන්න මේ අතට. වර්ටිකල් එම නැත්නම් පෝර්ට්‍රේට් විදියට මෙන්න මේ අතට ස්මාර්ට් ෆෝන් එකෙන් වීඩියෝ ගන්න ඕනි විනාඩියකට අඩු වීඩියෝ එකක්. සීමාව තමයි විනාඩියකට අඩු වීඩියෝ එකක් කරන් අපට පුළුවන් YouTube එකට අප්ලෝඩ් කරන්න. YouTube එකේ හොඳ ඔප්ෂන් එකක් දීලා තියෙනවා ෂෝට් වීඩියෝ ඔප්ෂන් එකක්. ඉතින් මේ ෂෝට් වීඩියෝ කැටගරි එක යටතේ ඔබට පුළුවන් විනාඩියකට අඩු වීඩියෝ පෝර්ට්‍රේට් එහෙම නැත්නම් වර්ටිකල් විදියට මෙන්න මේ විදියට වීඩියෝ කරලා අප්ලෝඩ් කරන්න. ඉතින් මේවා ඉතාමත් වේගින් ප්‍රේක්ෂකයා අතරට යනවා. හොඳට views එනවා. ඉතින් මේ views ආවට පස්සේ ඔබට YouTube එක තුලින් මුදල් ගෙවනවා මේ ෂෝට් වීඩියෝ වලට. මේ ෂෝට් වීඩියෝ වලට ගෙවන මුදල් ඔබේ බැංක් account එකටම ගෙන්න ගන්න පුළුවන් වෙනවා. ඉතින් ෂෝට් වීඩියෝ කරලා වර්තමානයේ මිලියන ගණනින් සල්ලි උපයන සල්ලි උපයන එකට හොඳම සාක්ෂි තමයි ඔබට මම දැන් මේ පෙන්වන්න යන්නේ. ඉතින් ඔබත් නොපමාව මේ ෂෝට් වීඩියෝ YouTube එකට අප්ලෝඩ් කරලා ඔබේ කැමරා එක පාවිච්චි කරලා ස්මාර්ට් ෆෝන් එකේ තියෙන මිලියන ගණනින් හොඳ ඉන්කම් එකක්, හොඳ ආදායමක් ඔබට උපයන්න පුළුවන්. ඔබේ බැංක් account එකටම මේ මුදල් ලබා ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් ඔබත් අදම මේ සඳහා පිවිසෙන්න. ඉතින් බලන්න මෙන්න මේ YouTube channel වලින් මිලියන ගණනින් මාසිකව ආදායම් උපයන ආකාරය. අපි YouTube එකට ගියාගෙන් පස්සේ අපට මෙන්න මේ වගේ වීඩියෝ පේනවා. ඉතින් මේවට තමයි අපි කියන්නේ ෂෝට් වීඩියෝ කියලා YouTube වල තියෙන. ඉතින් මේවා විනාඩියකට අඩු ස්මාර්ට් ෆෝන් එකෙන් මේ අතට වර්ටිකල් විදිහට එම නැත්නම් පෝර්ට්‍රේට් විදිහට ගන්න වීඩියෝ තමයි මේ තියෙන්නේ විනාඩියකට අඩු වෙනවා. ඉතින් ඔබට ඉතාමත් පහසුවෙන් මේ වගේ වීඩියෝ ගන්න පුළුවන් හැකියාව තියෙනවා. ඉතින් වීඩියෝකට අපි වීඩියෝ බැලුවොත් මේ විදිහට තියෙනවා අපට දකින්න පුළුවන් YouTube එකට ගියාම මේ හැම එකක්ම ෂෝට් වීඩියෝ විදිහට තමයි මේ විදිහට අපට දකින්න පුළුවන් වෙන්නේ. ඉතින් අපි බලමු මේ එකක් ප්ලේ කරලා ගිහින් බලමු අපි. ඉතින් අපි ගියාට පස්සේ මේ වගේ ඉතින් මම මේ පළවෙනි වීඩියෝ එක මේ විදිහට ප්ලේ කරලා ප්ලේ කරොත් අපට දකින්න පුළුවන් මෙන්න මේ වගේ මෙන්න මේ වගේ ෂෝට් වීඩියෝ අපිට දකින්න පුළුවන්. ඉතින් අපි මේ channel එකට ගිහින් බලමු. ඉතින් මේ පොඩි දෙයක් තියෙන. ඉතින් කොමෙඩි විදිහට ඉතින් ඔබට කැමති විදිහට මේ වගේ මේ වීඩියෝ කරන්න පුළුවන්. ඉතින් මේ channel එකට අපි ගිහින් බැලුවොත් මෙයාගේ සම්පූර්ණම තියෙන්නේ ෂෝට් වීඩියෝ. ඉතින් ඔබට මේ දකින්න පුළුවන් වෙනවා. මේ බලන්න මෙයාගේ channel එකේ ෂෝට් වීඩියෝ සම්පූර්ණම මේ විදිහට දකින්න ලැබෙනවා. ඉතින් මෙයා මාසිකව උපයන ආදායම ගැන ඔබට මම පෙන්වන්න. ඉතින් ඔබ පුදුම වේවි. ඉතින් මෙයා සබ්ස්ක්‍රයිබර්ස්ලා මිලියන 4.61ක් ඉන්නවා. ඒ වගේම මෙයා වීඩියෝ අප්ලෝඩ් කරලා තියෙනවා ෂෝට් වීඩියෝ 1200ක් විතර ප්‍රමාණයක් අප්ලෝඩ් කරලා තියෙනවා.
ඉතින් හරිම ලේසි මේවා දවසකට අපට ඕනි තරම් අප්ලෝඩ් කරන්න පුළුවන් YouTube එකට. ඉතින් අපි බලමු මෙයාගේ ආදායම ඔබ පුදුම හිතේවි. මෙයාගේ ආදායම මාසික ඉන්කම් එක ගත්තොත් YouTube එකේ මෙයාට ලැබෙන මම ඔබට පෙන්නන්නම්. ඊට පස්සේ මෙයාගේ channel එක පිළිබඳ විස්තර අපට බලන්න පුළුවන්. ඉතින් මෙයා වීඩියෝ අප්ලෝඩ් කළගෙන 1214ක් මිලියන 4.661ක් ඉන්නවා මෙයාගේ සබ්ස්ක්‍රයිබර්ස්ලා. ඉතින් මේ channel එක පටන් ගන්න තියෙන 2021 ජුලයි 22. ඉතින් ඔබට මෙතන පේනවා මෙයාගේ විස්තර. ඉතින් මෙතන තියෙනවා මෙයාගේ මේ මාසික ඉන්කම් එක තියෙන්නේ ඩොලර් 1290.1 සිට මිලියන 2.1 දක්වා මෙයා මාසිකව ආදායමක් උපයනවා. ඉතින් මේ අවම ගාන බැලුවොත් එහෙම මෙතන ඩොලර් 1290කටත් වැඩි ප්‍රමාණයක් මෙතන මෙයා උපයනවා මාසිකව. ඉතින් අවම අපි 1000ක් තිබ්බත් මෙයාගේ ආදායම එනවා සාමාන්‍යයෙන් අවම ඩොලර් 1000ක් ගත්තත් ලංකාවේ මුදලින් නම් ලක්ෂ 3කට වඩා වැඩි ප්‍රමාණයක් වෙනවා මාසිකව. ඉතින් මේ ෂෝට් වීඩියෝ ඉතින් හරිම ලේසියෙන් අපට මේ දේවල් කරන්න පුළුවන් වෙනවා. ඉතින් අපි බලමු තව ඒ වගේ channel එකක් ෂෝට් වීඩියෝ වලින් මුදල් උපයන channel එකක්. ඉතින් ඔබටත් මෙවැනි ආකාරයට channel එකක් ක්‍රියේට් කරගන්න පුළුවන්. ඔබ අතේ තියෙන ස්මාර්ට්ෆෝන් එක පාවිච්චි කරලා අපි බලමු සිංහල channel එකක්, අපේ ලංකාවේ channel එකක් අපි බලමු. සර්ච් කරලා බලමු ශ්‍රී ලංකා ෂෝට් වීඩියෝ ශ්‍රී ලංකා. ඔබට මෙහෙම ගියාට පස්සේ දකින්න පුළුවන් මේ වගේ ෂෝට් වීඩියෝ තියෙනවා. ඉතින් මේ channel එකක් අපි ගිහින් බැලුවොත් මෙයාලගේ ආදායමත් ඒ වගේම අපට බලා ගන්න පුළුවන් වෙනවා. මේ විදිහට තියෙනවා. අපි බලමු මේ channel එක ඇතුළට ගිහිල්ලා. ඉතින් ඔබටත් පුළුවන් මෙවැනි විනාඩියකට අඩු ෂෝට් වීඩියෝ අපට හදා ගන්න පුළුවන්. ඉතින් මෙයාගේ channel එක ගත්තොත් මේ විදිහට තියෙනවා මේ බලන්න. එයාගේ කැටගරි එකට අනුව එයා විවිධ ස්වරූපයේ වීඩියෝ අප්ලෝඩ් කරලා තියෙනවා. ස්මාර්ට්ෆෝන් එකෙන් ඉතාමත් ලේසියෙන් මේවා ගන්න පුළුවන්. ඉතින් මේ ආකාරයට තමයි එයාගේ channel එක තියෙන්නේ. ඉතින් අපි බලමු මෙයාගේ නම තමයි ෆොටෝග්‍රැෆර් කෙනෙක් ධනුස්ක සේනාධීර කියලා නම තියෙනවා. අපි මෙයාගේ විස්තර බලමු ගිහින්. මෙතනට ගිහින් සර්ච් කරලා බැලුවොත් මේ විදිහට මෙයාගේ channel එක එනවා. channel එකේ විස්තර අපි බැලුවොත් මෙහෙම තියෙනවා. අප්ලෝඩ් කරලා තියෙන 877ක් subscribersලා 3,15,000ක් ඉන්නවා. 2007 මෙයා channel එක open කරලා තියෙන්නේ. ඉතින් මෙයාගේ මාසික ආදායම ඩොලර් 758 සිට ඩොලර් 12,000 දක්වා මෙයාගේ තියෙනවා. ඉතින් බලන්න අවම 758. ඉතින් උපරිම මෙයා ගන්නවා 12,000ක් ඩොලර් වලින් මාසිකව. ඉතින් ඔබ ගණන් හදලා බැලුවොත් මේ නාගය 300න් වර්තමාන රේට් එකට අවම අපි ආසන්න වශයෙන් ගත්තොත් 300න් වැඩි කරොත් එහෙම ඩොලර් 1,300න් වැඩි කරොත් එහෙම ලක්ෂ 3ක් විතර එනවා. ලක්ෂ 3ක් අවම 1000ක් තිබුණොත් ඉතින් මෙයාගේ උපරිම යනවා මෙයා ඩොලර් 12,000ක් ගන්නවා. ඉතින් අපි ඇත්තටම අපේ කැමරා එක අපේ ෆෝන් එකේ ස්මාර්ට්ෆෝන් එකේ තියෙන කැමරා එක යූස් කරලා මේ විදිහට අපට ඕනි තරම් මුදල් උපයන්න පුළුවන් මේ YouTube එකට අප්ලෝඩ් කරලා. ඉතින් ඔබ එක එක ස්ථාන වලට යනවා. ඉතින් ඔබට ආසා හිතෙන ක්‍රියේටිව් ඔබ පොඩි පොඩි වීඩියෝ ගන්නවා. ඉතින් මේවා අරගෙන අපට කෙලින්ම අප්ලෝඩ් කරන්න තියෙන්නේ. අප්ලෝඩ් කරාට පස්සේ YouTube එක subscribersලා 1000 සහ watch time 4000 complete වුණාට පස්සේ අපට ad play කරලා මුදල් ගෙවන්න
YouTube එක කටයුතු කරනවා. ඉතින් මේ ෂෝට් වීඩියෝ වලට views ගන්න එක තාමත් ලේසි. ඇත්තටම මිලියන ගණනින් තමයි මේවට views යන්නේ. මේ බලන්න මෙතන තියෙන හැම එකක්ම මිලියන ගණනින් views ගිහිල්ලා තියෙන වීඩියෝ. මේක මිලියන 45යි, මිලියන 1.7යි, මිලියන 7.8යි, මිලියන 19යි. ඉතින් ඉතා කෙටි කාලයක් තුල මේවට හොඳට views යනවා. ඉතින් ඒ නිසා ඉතාමත් පහසුවෙන් channel එකක් ඉක්මනින්ම මුදල් උපයන මට්ටමට පත් කරගන්න මේ ෂෝට් වීඩියෝ කැටගරි එකකින් ඔයාලට ලේසියෙන්ම පුළුවන්. ඉතින් මම ඔබෙන් ඉල්ලා සිටිනවා ඔබ පටන් ගන්න channel එකක් ෂෝට් වීඩියෝ ඔබ යන ස්ථානයක වෙන්න පුළුවන්. පොඩි වීඩියෝ ක්ලිප්ස් අරගෙන ඔබට පුළුවන් YouTube එකට අප්ලෝඩ් කරලා මිලියන පතියෙක් වෙන්න ඉතාමත් පහසුවෙන්. එhmenan ඔබට මේ වීඩියෝ එක වැදගත් වෙන්නේ නැති කියලා හිතනවා. හොඳයි කියලා හිතනවා ලයික් කරන්න කමෙන්ට් කරන්න. මේ වාගේ වැදගත් වීඩියෝ දිගින් දිගටම ඔබ වෙත අරන් එනවා.